රටේ පවතින කොරෝනා ව්‍යාප්තිය හමුවේ. ඔබත් ආරක්ෂා වී රටත් ආරක්ෂා කරන්න නිවැරදි සෞඛ්‍ය උපදෙස් පිළිපදින්න. ආයුබෝවන්. චීනයේ නිෂ්පාදිත සයිනෆාම් මෙන්නත් මාත්‍රා තවත් 120ක්, ශ්‍රී ලංකන් ගුවන් සේවයේ විශේෂ ගුවන් යානා දෙකක් මගින් අද දිනාලියම කටුනායක ගුවන්තොටුපළ වෙත ගෙනවෙත් ඇති බව ගුවන්තොටුපළ කාර්යභාර නිලධාරීවරයා පැවසීය. චීනයේ බෙයිජිං නුවරින් අද දින අලුයම 12:15 මෙම එන්නත් මාත්‍රා 110ක් රැගෙන පිටත් වූ මෙම ගුවන් යානා දෙකෙන් පළමුවැනි ගුවන් යානය වූ ශ්‍රී ලංකන් ගුවන් සේවයේ UL-869 දරන ගුවන් යානය අද දින අලුයම 5:10 පමණ කටුනායක ගුවන් තොටුපළ වෙත පැමිණ තිබුණි. ශ්‍රී ලංකන් ගුවන් සේවයේ UL-865 දරන දෙවන විශේෂ ගුවන් යානය අනෙක් එන්නත් මාත්‍රා 110ක් රැගෙන චීනයේ බෙයිජිං නුවරින් අද දින අලුයම 1:45 පිටත් වී ඇති අතර එම ගුවන් යානය අලුයම 6:40 කටුනායක ගුවන්තොටුපළ වෙත පැමිණ තිබුණි. ගුවන්තොටුපළ වෙත රැගෙන පැමිණි මෙම එන්නත්තොගය මෙම ගුවන් යානාවලින් ගොඩබැ පසුව ගුවන්තොටුපළ ගුවන් භාණ්ඩ ගැල් ගම්මානයේ ශීතකරණ තුළ තැන්පත් කිරීමට පියවරගෙන තිබුණි. ඉන්පසුව මෙම ස්ථානයට පැමිණි ශ්‍රී ලංකා ඖෂධ නීතිගත සංස්ථාවේ ශීතකරණ පහසු කම් සහිත ලොරි රථ මගින් ඔවුන්ගේ කොළඹ පිහිටි මධ්‍යම ගබඩා සංකීර්ණය වෙත මෙම එන්නත්තොගේ රැගෙන ගොස් තිබේ. තවත් මෙවැනිම පුවත් නැරඹීමට දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි අලුතින්ම අප්ලෝඩ් කරන වීඩියෝස් ගැන කලින්ම දැනගන්න බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න.